ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ Bitzean app එක එන්න ඇත්තටම මේක අපි ගොඩක් වීඩියෝස් කරා මේ ගැන මොකද ගොඩක් අය දැනගෙන හිටියේ නෑ මේක එකපාරම ලොකු එන්කවරේජ් එකත් එක්ක ඒකම තමයි ලොකු ප්‍රසිද්ධියක් එක්ක වස්තිලා දීපු ඒ ප්‍රසිද්ධියට ගොඩක් අය මේක ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් මේ විදිහ ගොඩක් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති පහුගිය දවස් 7 තමයි මේවට පෙන්නන්නේ Google Trend එකේ මේ last 7 days එක past 7 days එකේ world wide එක. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ඉස්සරලා කොහොමද තිබ්බේ කියලා Bitzean එක මේ data ඉතින් එන්නෙම දැන් අඩු වෙලා තියෙනවා. දැන් මේ search කරන එකත් අඩු වෙලා ගොඩක් තියෙනවට පෙන්නති. ලෝක වෙන රටවල් වලින් search කරන්නේ ලංකාව විතරක් මේ search කරනවා. මෙන්න මේවට පේන නිල් පාටේ මෙතන ලංකාව විතරයි තියෙන්නේ search කරන එක. ඉතින් ඇත්තටම අපේ විශ්වාසය කඩලා තියෙන මේ Bitzean මොකද දන්නේ මට හිතා ගන්න බෑ මොකද කොහොමද උනේ කියලා. මොකද ලංකාවේ දෙයක් ඇත්තටම මේ වගේ ජාත්‍යන්තරයට අරන් යන්න බැරි කියලා මට හිතෙනවා එහෙම. මේ ඉතින් මම නම් ආයේ මේ Bitzean ගැන මොකද ටෙක්නිකල් වීඩියෝස් කරන්න යන්නේ නැහැ. මොකද ඇත්තටම තේරුමක් නැහැ. ඒ අපි කියන දේවල් ඒකේ වෙන්නේත් නැහැ. පුළුවන් තරම් පරිම try එකක් කරලා ඉතින් මේක මෙහෙම නෙවෙයි කරන්න තිබ්බේ. ඇත්තටම කරන්න තිබ්බේ ලොකු ප්‍රසිද්ධියකට ලොකු ගාණක් දෙනවට වැඩිය මේ app එක හොඳට හදලා සාමාන්‍ය එක යූස් කරන අයට පොඩි වැලියු එකක් දෙන්න තිබ්බනම් අඩුම තරමේ පොයින්ට් කීයකට හරි කමන්නේ රීලෝඩ් එකක් දාගන්න පුළුවන් දෙයක් කරන්න තිබුණා නම් අන්න ඒ වගේ දෙයක් කරන්න තිබුණා ඇත්තටම ගොඩක් අය මේකත් එක්ක එකතු වෙයි. ඉතින් ගොඩක් අය ඉන්න පොයින්ට් 25000 30000 40000 තියෙන අය ඉන්න පොයින්ට් හදාගෙන මහන්සි වෙලා නමුත් යාළුවා ඒක රුපියලක්වත් ඒක කන්වර්ට් කරගන්න බැරි නම් ඇත්තටම ඒ කෑෂ් කරගන්න බෑ නම් ඉතින් තේරුමක් නැහැ. ඉතින් එතන කවුරුත් අනිත් දේ විශ්වාස කරන්නේත් නැහැ නේ. ලින්ක් එකක් දාලා යට ෂෙයාර්ස් එනවා 110ක් එනවා හරි 20ක් එනවා හරි 30ක් එනවා කියන එක විතරම විශ්වාස කරන්න අමාරුයිනේ. ඒ වගේ දෙයක් වුණාම පස්සේ අනිත් ඒවා මෙතන තියෙන වැරද්ද. ඉතින් ගොඩක් ස්තුතියි හැමෝටම යාළුවනේ. ඉතින් මම හිතන්නේ මම නම් ආයෙ විශ්වාස කරන එකක් නැහැ මේක. ගොඩක් අය ඒ වගේ විශ්වාස කරන එකක් නැහැ. මොකද අපිට බලන්න පුළුවන් මේ වගේ නෙට්වර්ක් එක බලුවට පස්සේ මෙතන ඇත්තටම අපිට විශ්වාස කරන්න පුළුවන් දෙයක් නැහැ. මොකද සම්පූර්ණ විශ්වාසය මගේ ඇදලා තියෙන්නේ. එහෙනම් ගොඩක් ස්තුතියි හැමෝටම. කැමති වෙන්න එකතු වෙන්න YouTube ගැන දැනගන්න ඔය ඉන්නන එකතු වෙන්න. ඉතින් මොකද තව ඉස්සරහට ගොඩක් දේවල් එන්න පුළුවන්. අලුත් දේවල් කියලා දෙන්න පුළුවන්. channel එකක් වුණත් හදා ගන්න පුළුවන්. ඇත්තට YouTube එකේ සල්ලි එක ඇත්ත දෙයක්. මොකද ඒක වුණ තරම් සල්ලි ගන්නවා හම්බ කරනවා ඉන්නවා. full time කරන්න පුළුවන්, part time කරන්න පුළුවන්. අපිට පුළුවන් හිට job එකක් කරන ගමන් වීඩියෝ දාගෙන කරන්නත් පුළුවන්. ලේසි වීඩියෝත් කරගන්න තියෙන. ඉතින් ඒක ගැන ඉගෙන ගන්න කැමති අය ඉන්නවා නම් මාව සබ් කරලා තියාගන්න. බෙල් එකත් ඔබන්න. එහෙනම් ගොඩක් ස්තුතියි හැමෝටම. ආයෙත් හම්බෙමු.